හිමාශි අද මොකද්ද ඉදිරිපත් කරන්නේ? ආ මේ හිමාශිට පිස්සු හැදිලා. හිමාශි පිස්සි. ඔව් අද උදේ හොඳට හිටියා, මේ දැන් තමයි හැදුනේ. අපි බලමු කොහොමද පිස්සුව කියලා. හරි. අපි අරගෙන මල්ක එන්න. මට පිස්සු හැදිලා, මට නැතුව මට පිස්සු හැදිලා. ලා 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 ලා. අචින්ත. කවද්ද පුතේ පිස්සු හැදුනේ? අචින්ත මේ ඊයේ නෑ. ඊයේත් නෑ. නෑ. ඔයාට පිස්සු නේද? මේ බලන්නකෝ, මේ ගස් ලැබු ගෙඩියක් නේද? නෑ මලක්. මලක්. ආ හරි, ඒ කියන්නේ හරි. හරියටම හරි. එයා ට්‍රැක් එකේම ඉන්නවා. හරි. ඊළඟ එක්කෙනා. ඒ කියන්නේ දෙවෙනි ස්ථානය. දෙවෙනි ස්ථානය අපේ පොඩි පිස්සි. හයියෙන් ක්ලැප් එකක් දෙන්න. නෑ. පළවෙනි ස්ථානේ කවුරු කියලා හිතන්නේ? ඉතාමත්ම තරගකාරීත්වයක් තිබ්බා. මටත් හිතා ගන්න බෑ 15 15 ප්‍රථම.